අරවන ෆාකරෝන මිසාලක දිවෙහි බහුන් ගින ෆොයිත්ත කියාෆ මේ ෆොයිත්තරි කුදින් මේ ෆොත ෆරිත මේ ලියකියුමුග මේ ඉබාරාත්ත ෆහමු වහා කුදින් බේරු බහෙ දස්කුරායරුස් කියායරු එකුදින්න ෆහමු වාද පොඩු දිවෙහි බහුන් ෆොයි නොකියා තිබේ දරිවරුන්න අරවන මෙන් බේරු බහෙ කියවා දේරුග බේරු බහකුන් මේ එකල කියුමුග බෑගේ හුනරු තරග්ගේ කුරම් බදායරුග හම ගොංජ හුන්තකා කුරිම තිබේ පුරතමකමකි එච්ච දස්කුරුමුග එච්ච කාමදු දෙකේ ගොයි එහෙමීම තිමාගේ හිතුග තිමාගේ සිකුඩීග එයි මුහිම්මු එච්චෙක්කම ගබූදු කුරවේකම වානම එච්ච දස්කුරුමුග ශෞගුවරිකං දානී ඉතුරුවමු දස්කුරවේනෙ එච්ච කාමදුග ලෝබි එහෙමීම පුරතම මේ බේකාරු එච්චෙක්කම දෙකේකම වානම දහෙන්න්න කුරවේන රවයියා බදල කුරම් ෆස්සි කුරම් ආද දෙන් මේ ඒ දෙකෙ ලෝබිවාන් එපචිහේ එහෙරුන් ඒ දස්කුරවේනි අඩුවහාන තකතිවෙස් මිහාරු කළ YouTube ලාම්වීයේ නොත සවන්් කලෝඩ් කහල එච්චක ලාම්වීයේ ලෑගෙන් මිහාරු එපද වසීලෙත්ත බේනුම් කොක්ගෙන් මිසමානුග ලිබෙන් මිහිර ෆසේ වසීලෙත්ත බේනුම් කොක්ගෙන් උපද්ද අරුන් මේ අඩුහාන එච්චෙසා කියාන එච්චෙහි දෙන් වරම් මුහිම එච්ච කිවමු ගදි මිහාරු අඩුවහාරුග කුරන් අඩුහම හුන්නර තරගී කුරමට්ටක් කර විදාන එක්කමකි අඩු අහමුන්දියුම් ඒත අඩු හමුන්දියුම් හම එයා එක්කො මේ කිවමුග හුනරු තරගී කුරායරුග මේ වරම් මුහිම්ම කම එකයා එච්චෙක්ගේ ඕඩියෝ අඩුව එක ඕඩියෝ බුක්ස් මිකයා ආදදචේ එහෙම මි දෙබෑ උපද්දල ට දස්සුමා අකුර ෆර්තවමාද ආදීගතාන දෙත්ව මේ අරුන් දන්නවානේ එමෙරිකා මීහුන් ඉගිරේසි විලාතු මීහුන් ජනුමනු මීහුන් එමිහුන් දුනියවී කොම් බේනුමෙන් හේ ඔන්නා නිදිවෙහි පස් දස්කොක්ගෙන් ඔස්ට්‍රේලියයා මීහුන් එමිහු අදි චයිනාමී හි දුනියගේ හම වරුගද කියවාවසිද අද ආද එම එමිහුන් මිහා මදු බයකු වාහක දක්කා බහින් ඇසෙප දස්කුරේ එයි හගේගතුග බහකී සගාෆතුගේ සවාරි එහෙම බහෙන් උගෙනුනීම එබයකු විස්නාගොතා මෙහෙන් ගොස් බෑවරු කංකගේ එගෙන තල්ගුන් දන්නවන මාන යස් දළුවන්වී ඒකොන් දක්සෙක් ඒත අවුණ යගේ ගොඩන්වා ගර්දිය කක්කා ඔදකොක්ගෙන් හදා ලෑගෙන් කායිච්චේ කොන් එච්ච ගර්දිය කෑගෙන් ඔලකොක්ගෙන් හදා ලෑගෙන් කායිච්චි රිහාකරන රියාකුරුවර රඟල රියාකුරු පරික්කුළුවන්ත ආ